ඉතින් අයිබෝන් වල හැමෝටම ඔයාලා මගේ තුලා ඉන්නේ ලර්න් විත් චතුක YouTube channel එකත් එක්ක. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්නේ කොහොමද අපි අමතර ආදායමක් හොයන්නේ කියලා. තමන් කරන රැකියාවට අමතරව පැසිව් ඉන්කම් එකක් ගන්න කොහොමද? එහෙම නැත්නම් අන්තර්ජාලයේ තියෙන මොකක් හරි රැකියාවක් කොහොමද ඔයා කරන්නේ? ඉතින් මේ වගේ ගොඩක් ප්‍රශ්න ඔයාලට තියෙනවා. ඉතින් අන්නේ ප්‍රශ්න වලට පොඩි සපෝට් එකක් මේ වීඩියෝ එක අවසාන වෙනදෙක් බැලුවොත්. ඉතින් ඔයා දන්නවා වර්තමාන තියෙන ට්‍රෙන්ඩ් එකත් එක්ක අපි 8-5 ජොබ් එකකට විතරක් හිර වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ ඔයාට 8-5 ජොබ් එකක් කරන ගමන් වුණත් ඔයාට පුළුවන් පාර්ට් ටයිම් ඒ කියන්නේ දවසට පැය භාගයක් අරගෙන ෆ්‍රීලාන්සින් වැඩක් කරන්න. ඒ කියන්නේ අමතර රැකියාවක් විදිහට අමතර ආදායම් මාර්ගයක් ගන්න මෙන්න මේ වගේ ඔප්ෂන්ස් ඕන තරම් මේ වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා. ඉතින් සමහර කට්ටිය මේ දේවල් ගැන දන්නේ නැහැ. ඉතින් අන්න ඒකට දැනගන්න තමයි මේ වීඩියෝ එක පොඩ්ඩක් ෆ්‍රීලාන්සින් ගැන ඔයාලව දැනුවත් කරන්න. ඉතින් මම මේ වීඩියෝ එක කරාට පස්සේ ඔයාලා දිගින් දිගට අහන්න එපා කොහොමද මේක ඉදිරියට යන්නේ ඊළඟ ස්ටෙප් එක මොකක්ද එහෙම කියලා. ඉතින් මම මේ වීඩියෝ සීරීස් එකක් නෙවෙයි කරන්නේ. මම ඔයාලට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නේ මේ වගේ දේවල් කරන්න පුළුවන් කියලා. ඔයාලට අයිඩියා එකක් දෙන්නේ. ඉතින් ඔයාලා තමයි මෙතනින් ඉස්සරහට මේ වැඩේ කන්ටිනියු කරගන්න ඕන. ඉතින් මම මේ කියන සයිට්ස් වලින් ඔයාලට හරියනවා. ඔයාලට ෆිට වෙන සයිට් එක නම් ඔයා කරන්න ඕන. ඊළඟට ඒ සයිට් එක ගැන හොඳට ස්ටඩි කරන්න. මොකද මම මේ කියන හැම සයිට් එකක් ගැනම YouTube videos ඕන තරම් තියෙනවා. ලංකාව කට්ටිය කරපු ඒවා, ෆොරින් ඒවා ඕන තරම් තියෙනවා. ඉතින් අන්න එහෙම දිගින් දිගටම ඔයා ඒක ගැන හොඳට ඉගෙනගෙන මේ ෆීල්ඩ් එකට බහින්න. ඉතින් මම මේකේදී ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නම් කොහොමද ෆ්‍රීලාන්සින් වැඩක් කරන්න කියලා. ඉතින් ෆ්‍රීලාන්සින් කරනවා කියන අතරම ඔයාට වෙන තැනක, ඒ කියන්නේ ඔයා ෆිසිකලි යන්නේ නැහැ. අදාළ ඔෆිස් එකට හෝ වර්ක් ස්ටේෂන් එකට ඔයා ගෙදර ඉඳගෙන ලෝකේ හරි රටේ හරි කොහේ හරි තැනක ඉන්න වෙන කෙනෙක්ගේ ජොබ් එකක් ඔයා බාරගෙන කටයුතු කරනවා. හිතන්න මෙහෙම වැඩ. මට අවශ්‍යයි මොකක් හරි ඩොකියුමන්ට් එක ටයිප් කරන්න. අපි හිතමු පිටු 10 විතර ඩොකියුමන්ට් ටයිප් කරන්න. හැබැයි මගේ වැඩත් එක මට ඒක කරගන්න වෙලාවක් නැහැ. අන්න ඒ වෙලාවට මම කරන්නේ ඉන්ටර්නෙට් එකේ සර්ච් කරනවා මගේ වැඩේ කරලා දෙන්න පුළුවන් කෙනෙක් ඉන්නවද කියලා. අදාළ පේමන්ට් එකක් කරලා නිකන් නෙවෙයි. හිතන්න මම ඩොලර්ස් 10ක් දෙන පිටු 5ක් ටයිප් කරනවාට. ඉතින් සමහර කෙනෙක් ඉන්න පුළුවන් ලෝකෙ කොහේ හරි හොඳ ටයිපින් කරන්න පුළුවන්. එයා ෆුල් ටයිම් ටයිප් කරනවා වෙන්න පුළුවන්. ඉතින් අන්න එයාට මට පුළුවන් අන්න එයාට මේ ඕඩර් එක දෙන්න. මට මේ පිටු 10 ටයිප් කරලා දෙන්න. මෙන්න මේ විදිහට මම ඔයාලට ඩොලර්ස් 10 පේ කරනවා. අන්න ඒ වගේ අතරමැදි කාර්යයක් කරන්න පුළුවන් වෙබ්සයිට්ස් තමයි ෆ්‍රීලාන්සින් වෙබ්සයිට්ස් කියන්නේ. ඉතින් මේවල පේමන්ට්ස් ගන්න පුළුවන්. ඔයාගේ බැංක් account එක ගන්න පුළුවන්, ඔයාගේ Payme එකට ගන්න පුළුවන්, ඔයාගේ PayPal එකට ගන්න පුළුවන්. මේ වගේ මෙතඩ්ස් ගොඩක් තියෙනවා. ඉතින් සරලව මම ඔයාලට කිව්වේ මේ ඊටමත් කෙටි කාලෙකින් මෙන්න මේ දේ තමයි ෆ්‍රීලාන්සින් කරද්දී වෙන්නේ. මම අර කිව්වාගේ ටයිපින් විතරක් නෙවෙයි හැම ශේෂ්ත්‍රයකම ඔයා වීඩියෝ ඩිසයිනර් කෙනෙක් වෙන්න පුළුවන්, වෙබ් ඩිසයිනර් කෙනෙක් වෙන්න පුළුවන්, ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ හැම ශේෂ්ත්‍රයකටම මේ වෙද්දි ලෝකේ විශාල ඉල්ලුමක් තියෙනවා ෆ්‍රීලාන්සින් ප්ලැට්ෆෝම්ස් හරහා. ඉතින් ප්ලැට්ෆෝම්ස් ගැන කතා කරද්දී මේ වෙද්දි ගොඩක් දෙනෙක් අතර ජනප්‍රිය මේ fiverr කියන ප්ලැට්ෆෝම් එක. මේ වෙද්දි ලංකාවේ විශාල දෙනෙක් මේ fiverr ප්ලැට්ෆෝම් එක නිසා සාර්ථක වුණු. ඒ නිසා ගොඩක් දෙනෙක් අතර මේ fiverr වෙබ්සයිට් එක ප්‍රසිද්ධයි. ඇත්තටම ගොඩක් හොඳ සයිට් එකක්. මම ස්ක්‍රීන් එක ගිහලා පෙන්නන්නම් ප්‍රීවියු එකක් කොහොමද මේ වෙලාව වැඩ කරන්නේ කියලා. ඉතින් අංක 1 තමයි fiverr. ඊළඟට තියෙනවා upwork, right? upwork කියන්නේ fiverr වගේම ෆ්‍රීලාන්සින් වෙබ්සයිට් එක. ඊළඟට freelancer.com කියලා තියෙනවා. ඊළඟට legit. ඉතින් මෙන්න මේ වගේ සයිට්ස් කිහිපයක්ම තියෙනවා. ඉතින් මම අද ප්‍රධාන වශයෙන් මේ සයිට්ස් 4 තමයි ඔයාලට පෙන්නන්නේ. ඉතින් මේ සයිට්ස් 4ම ඔයාලට පුළුවන් ඔයාගේ ස්කිල් එක සෙල් කරන්න. ඔයාලට පුළුවන් gigs දාන්න. fiverr වල අපි කතා කරන්නේ gig එකක් දානවා කියලා. අන්න ඒ වගේ ඔයාලට පුළුවන් මට මෙන්න මේ වැඩේ කරන්න පුළුවන් කියලා මේ වෙබ්සයිට් එකේ ලිස්ට් කරන්න. right හරියට ප්‍රොඩක්ට් එකක් සෙල් කරන්න අපි වෙබ්සයිට් එකේ ලිස්ට් කරනවා වගේ අපිට පුළුවන් අපි සර්විස් එක ලිස්ට් කරන්න. මට මෙන්න මේ දේ කරන්න පුළුවන් කියලා. right එතකොට මේක දකින්න කස්ටමර් එහා පැත්තේ ඉන්න කස්ටමර් ඔයාට මෙන්න මේ ඕඩර් එක දෙන්න පුළුවන්. right ඉතින් මේක ඔයා හිතන්න එපා මේ අද මම ගේ එකක් දාලා හෙට ඕඩර් එකක් ඇවිල්ලා අනිත් බැංකුවේ සල්ලි වැටෙනවා වගේ වැඩක් කියලා. ඉතින් මේක පොඩි ලක් එකක් බලපාන. ඒ වගේම මේකට කන්සිස්ටන්සි එක තියෙන්න ඕනේ සහ දිග කාලයක් මේ ෆීල්ඩ් එකේ ඉන්න ඕනේ. මොකද ඔයා අද පටන් අරගෙන හෙට ඕඩර් එකක් වැටෙනවා කියලා හිතන් ඉන්නත් ඔයාලට මේ වැඩේ සමහරට දවස් දෙකක් යද්දී පා වෙන. මොකද පටන් ගත්ත වෙලේ ඉඳලා ඔයාට ඕඩර්ස් නැති නිසා. එහෙම වෙන්න එපා. මේක කරගෙන යන්න ඔයා නිකන් ඔයාට කරන්න පුළුවන් ස්කිල් එක මේ වෙබ්සයිට්ස් වල ලිස්ට් කරලා තියන්න. ඉතින් කොයිලාකම හරි මේ වැඩේ හරි ගිහිල්ලා ඔයාට ඕඩර්ස් එන්න ගනි. ඉතින් සමහර වෙලාවට ඔයාට ඕඩර්ස් එන්න ගත්තට පස්සේ ඔයාට තනියම කරගන්න බැරි තත්ත්වෙට මේ වැඩේ පත් වෙන්න පුළුවන්. අන්න ඊට පස්සේ ඔයාට පුළුවන් ටීම් එකක් හයර් කරලා ඒ ටීම් එකට ඔයාගේ වැඩ බෙදලා දෙන්න. ඉතින් මේ හරහා ඔයාට ප්‍රොෆිට් එකක් තියාගෙන ෆුල් ටයිම් වුණත් මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ෆ්‍රීලාන්සින් කියන්නේ ඒ තරම් හොඳ ප්ලැට්ෆෝම් එකක්, හොඳ මෙතඩ් එකක්, සල්ලි හොයන්න පුළුවන්. අර පිරමීඩ් නෙවෙයි මේක, පොන්සි ස්කෑම් වත් පිරමීඩ් වල දෙයක් මොකුත් නෙවෙයි. 100% ලීගල්
ටැලන්ට් එක තියෙන කෙනාට හොඳට earn කරන්න පුළුවන් මෙතඩ් එකක් තමයි මේ ෆ්‍රීලාන්සින්. ඉතින් ෆ්‍රීලාන්සින් වලින් ගොඩ යන කැමති කට්ටිය මේ වීඩියෝ එක අවසානයේදී බලන්න. මම අර වෙබ්සයිට්ස් 4 ගැන මේකෙදි පොඩි රිවිව් එකක් කරනවා. ඉතින් එහෙනම් යමු මගේ ස්ක්‍රීන් එකට ගිහිල්ලා බලමු කොහොමද මේ ෆ්‍රීලාන්සින් වෙබ්සයිට්ස් 4 වැඩ කටයුතු වෙන්නේ කියලා. ඉතින් ඊට කලින් මතක් කරනවා තාමත් මගේ YouTube channel subscribe කරලා නැත්නම් දැම්ම පළවෙනි තුබ බෙල් එකකින් click කරන්න subscribe කියලා පල්ලෙහා බටන් එක ක්ලික් කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් දිගටම මම මේ වගේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාට ගන්න දෙයක් තියෙයි. ඔයා මේ අන්තර්ජාලය විතරම ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන්ම මගේ channel එක ඔයාට වැදගත් වෙයි. වැදගත් content ඉස්සරහටත් එයි. එහෙනම් අපි යමු වැඩි කතා නැතුව මගේ screen එක ගිහලා බලමු මේ freelance websites 4 කොහොමද ඔයා වැඩ කටයුතු කරන්නේ සහ මොනවද ඔයාට මේ websites 4න් ගන්න තියෙන ideas කියලා. ඉතින් උන මම කිව්වාගේ websites 4ක් ගෙනල්ලා තියෙනවා freelance කරලා ඔයාට මුදල් උපයන්න පුළුවන්. පළවෙනි site එක තමයි fiverr. fiverr.com තමයි link එක website එකේ URL එක. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ website එකට යන්න. ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා ඔයාලට බලන්න පුළුවන් මේ වෙන වෙන කට්ටිය. ඒ කියන්නේ මේ ඔයාලා වගේම තව කට්ටිය orders දාපු ඒවා එයාලට කරන්න පුළුවන් ඒවා. ඉතින් මෙතන එක එක categories තියෙනවා. අපි චුට්ටක් උඩට ගිහින් බලමු මෙතන categories කියලා. alright මෙතන තියෙනවා graphic designing වලින් logo design කරන්න පුළුවන්, website designing තියෙනවා. එතකොට brand style guidelines තියෙනවා, cartoon කරන හදන කට්ටියට පුළුවන්. app design තියෙනවා, landing page design කරන්න පුළුවන්, image editing, presentations හදන්න, background remove කරන්න. මේ වගේ ගොඩාක් වැඩ තියෙනවා. ඊළඟට digital marketing ගත්තොත් එහෙම SEO, social media marketing, video marketing, e-commerce marketing මේ වගේ ගොඩාක් තියෙනවා. ඊළඟට writing පැත්ත ගත්තොත් එහෙම මගේ example එකේ හැටියට content strategy, article and blog post, website content, script writing, creative writing මේ වගේ ගොඩාක් categories තියෙනවා. අපි නිකමට ගිහිල්ලා බලමු මේ logo design category එකට මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මෙන්න තියෙනවා මේ එක්කෙනෙක් දාලා තියෙනවා I will professional unique modern and minimalist logo design. ඉතින් මෙයා logo එක design කරනවා කියලා තියෙනවා. dollars from $35. ඒ කියන්නේ ඩොලර් 35කින් තමයි මම පටන් ගන්න. ඊළඟට මෙයා තියෙනවා custom business logo හදනවා කියලා ඩොලර් 40ක්. ඉතින් ඩොලර් 40ක් කියන්නේ ඔයා හිතන 300 ගාන ගත්තොත් එහෙම අපි නිකන් කැල කරලා ගමු. 40 වැඩි කිරීම දැන් අද රේට් එකම දාමු 330යි කියලා. 13200. මෙයා එක logo එකක් හදන 13200ක් ගන්නවා. ඉතින් ඒ වගේ orders 1000ක් ඇවිල්ලා තියෙනවා. මෙයා දැනට කරලා තියෙනවා. අපි නිකන් 13000 ගානක් බලමු. orders 1000යි. ඉතින් මෙන්න මෙච්චර මුදලක්. මිලියන 13ක්. මිලියන 13ක් මෙයා හොයලා තියෙනවා මේ ගිග් එකකින් විතරක්. right. ඉතින් මෙන්න මේ වගේ හොඳ opportunity එකක් තියෙන site එකක් තමයි මේ fiverr කියන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙනවා ඇති. ඔයා මෙන්න මේ site එකේ interest නම් ඔයාලට පුළුවන් මේ ගැන තියෙන YouTube videos බලන්න. නැත්නම් මාව හරි contact කරන්න මම guide එකක් දෙන්නම් මේ ටික මෙහෙම කරන්න කියලා. හැබැයි මම දිගට videos upload කරන්නේ නැහැ. මොකද මගේ channel එකේ මම එක දෙයකට විතරක් සීමා වෙලා නැති නිසා. right. ඊළඟට අපි කතා කරන site එක තමයි මේ upwork කියන්නේ. මේකත් මේ fiverr හා සමානව ප්‍රසිද්ධියක් තියෙන platform එකක්. ඉතින් මේකෙත් තමන්ට තියෙන skill එක sell කරන්න පුළුවන්. ඉතින් මේකෙත් තියෙනවා මේ තියෙන්නේ design, creative, sales, marketing මෙන්න මේ වගේ categories ගොඩාක් තියෙනවා. writing තියෙනවා, finance, accounting, accounting එක accounting කරගෙන යනකොට ඒ දේ මෙතන කරන්න පුළුවන්. engineering and architecture මේ වගේ ගොඩාක් තියෙනවා. අපි නිකන් බලමු writing and translation category එක. ඉතින් මෙන්න මේකෙත් ඔයාලට තියෙනවා මෙතන මේ දැනට ඉන්න කට්ටිය content writersලා ඉන්නවා, translators ලා, editors ලා, copywriters ලා. ඉතින් මෙන්න මේ වගේ skills තියෙනවා ඔයාලට පුළුවන් මෙන්න මේ website එක ඇවිල්ලා මෙතනින් ඔයාලට මේ sign up වෙන්න පුළුවන්. මෙතන sign up ගිහිල්ලා මේ ඔයාලට පුළුවන් account එක හදා ගන්න. ඉතින් මේ ගැන ඕන තරම් videos ලංකාවේ කරලා තියෙනවා. ඒ නිසා මේ වගේ site එක චූර try කරන්න ඔයාලට හොඳ අවස්ථාවක් තියෙනවා. ඊළඟට freelancer.com right. මෙන්න තියෙනවා link එක freelancer.com. මෙතනක් තියෙනවා buy skill. මෙන්න අපිට කරන්න පුළුවන් hire කරනවා නම් එහෙම නැත්නම් අපිට ඒ කියන්නේ අපිට වැඩක් කරන්න පුළුවන්, අපිට වැඩක් කරව ගන්න පුළුවන්. දැන් අපි කරන්නේ මෙතන job එකක් හොයන එක නිසා අපි යන්නේ find jobs. අපි වෙන කෙනෙක්ට job එකක් දෙනවා නම් hire freelancers. අපි find job ගිහින් buy skill ගියාම මෙතන තියෙනවා graphic design jobs තියෙනවා right. logo design කරන්න පුළුවන්. ඊළඟට PHP jobs තියෙනවා, data entry jobs තියෙනවා,
SEO writing jobs තියෙනවා මේ වගේ විශාල ප්‍රමාණයක් jobs තියෙනවා තමන්ට කැටගරි තමන්ට හරියට කැටගරි එකකින් ඇවිල්ලා gig එකක් දාලා register වෙලා මෙන්න මෙතනින් වට පුළුවන් මේ login වෙන්න sign up වෙන්න වෙලා මේ වැඩේ දිගටම කරගෙන යන්න ඊළඟට මේ legit කියන්නේ නම් SEO වලට ටිකක් ස්පෙસિෆික් වෙච්ච සයිට් එකක්. ඉතින් SEO ගැන තමයි ගොඩාක් orders තියෙන. ඉතින් ඔයාලට බලන්න පුළුවන්. මේ තියෙන මෙන්න services. මේ තියෙන මෙයාලා මේ redirect මෙතන තියෙනවා. මේ 300ක redirect backlink for above right. ඉතින් එක services එයාලා කරන්නේ SEO කරගෙන යන දාන්න මම කියන්නේ මොකද්ද කියලා. ඉතින් මෙන්න මේ වගේ options තියෙනවා Tamanට ඇවිල්ලා මෙතනින් sign up වෙන්න පුළුවන්. sign up වෙලා වැඩ කරන්න පුළුවන්. right. මෙතන මේ SEO කිව්වට මේ හැම කැටගරි එකක්ම තියෙනවා මේකේ. writing වලක් තියෙනවා, copywriting, graphic designing, programming, AI services තියෙනවා. ඉතින් GPT හරහා ඔයාලට වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ internet marketing, video, e-commerce මේ වගේ ගොඩාක් තියෙනවා. ඉතින් අපි නිකන් බලමු writing පැත්තේ. creative writing වලින් මොනවද තියෙන්නේ කියලා. මෙන්න තියෙනවා. මේ ඉන්නේ $12න් වැඩ කරන $25න් මෙතන මෙයාලා මේ කෝඩ් එකට ගන්න ගාන $15යි. ඉතින් මෙන්න මේ වගේ ගොඩාක් කැටගරිස් තියෙනවා. Tamanට ඇවිල්ලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. රෙජිස්ටර් වෙලා නිකන් රෙජිස්ටර් වෙන්න මේ 3-4ම රෙජිස්ටර් වෙලා ඉන්නවට කොවිලා හරි ඕඩ් එකක් එයි. ඉතින් ඊට පස්සේ වාට වැඩි දිගටම කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සයිට් එකේ මෙතන sign up වෙන්න පුළුවන්. ඉතින් හැම සයිට් එකකම වැඩ කරන්න ඉතින් මේ වලින් ඔයාලට කැමති සයිට් එකක් තියෙනවා නම් පොඩ්ඩක් සර්ච් කරලා වැඩි දුර ඉගෙන ගන්න කියලා මම මතක් කරන්නේ. මම ඔයාලට පොඩි අයිඩියා එකක් දුන්නේ මෙන්න මේ වගේ දේවල් තියෙනවා කියලා. ඉතින් මෙතනින් ඉස්සරහට වැඩේ කරන් යන එක ඔයාලට බාරයි. ඉතින් මම හිතන්නේ ඔයාලට මේ වීඩියෝ වැදගත් වුණා. වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම වීඩියෝ ලයික් එකක් දාලා channel subscribe කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.